හලෝ මගේ හලුව ඉටින් කොමටි අඩත් අලුතෙන් වීඩියෝක් ගෙනවා ගොඩක් කාලකින් ඉනින් සමවෙන්ඩන විඩියෝක් ගෙන බැතුනාට ඉතින් අද කියදන්න යන්නේ ලෝ බචට් පිසියක් කොහොමට අපි කරන ලෝ බඩ පිසිය අවශ්‍ය කරන්න දේවල් අපි තෝරගන්නේ මේ 2022 ජනවාරි මාසේ පලවීන්ට වෙන කොට තියෙන මිල ගණන් එක්ක කොහොම අපි දේවල් තෝරගන්න කියන එක පිළිබඳව තමයි මම අද වීඩියෝවක් ගෙනාවේ. කොහොමත් මේ අපි හදන බජට් PC එකකට රුපියල් 50000කට වඩා වැඩි වෙන්නේ නැති වේ සමහර විට අපි බලමු කොහොමද තියෙන මිල ගණන් එක කොහොමද මේ බඩු වල තියෙන මේ ගණන් කොහොමද කියලා අපි බලමු. ඉතින් මට කියලා channel එක subscribe කරන්න මේ මේ channel එක කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දෙන්න. 10 සම්පූර්ණ කරන සබ් 10 සම්පූර්ණ කරන්න තව ඕනේ 360යි ඕනේ මට. මින් දන්න කෙන කට්ටිය ෂෙයා කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න මට මේ channel එක ඉදිරියට කරගෙන යන්න. ඉතින් අපි බලමු කොහොමද අපි මේ දේවල් තෝරගන්නේ කියලා. හරි. මම ඒකට මගේ වෙබ් බ්‍රවුසර් එකකින් new ටැබ් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ ටැබ් එකෙන් අපි ගන්න ඕනේ MSK හරි Nanotech හරි මොකෙන් හරි කමන්නේ අපිට use pass කරන්න පුළුවන් කම්පියුටර් shop එකකින් අපි බලන්න ඕනේ. දැන් තියෙන එක අපි ගන්නවා buy korea කියන එක. buy korea වෙබ්සයිට් එක ගන්නවා. මේ තියෙන buy korea වෙබ්සයිට් එක. ඉතින් buy korea ගේ වෙබ්සයිට් එකට ගියාම අපි යනවා buy korea වෙබ්සයිට් එකට. මෙන්න මේ විදිහට මේ විදිහට ගියාම මේකේ පේජ් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ අපිට පෙන්නන්න පුළුවන් මේකේ වෙබ්සයිට් එකේ තියෙන දේවල් ටික. මම මේ වෙබ්සයිට් එක බලගන්නේ මට අවශ්‍ය කරන පාස් ටික ඔයාලට මේ ගානකට ගන්න පුළුවන් කියලා විතරක් පෙන්නන්න. මොකද මට මේ ෂොප් එකේ මට කීයක්වත් ඉවරයි මේ තියෙන්නේ. මම මේක තෝරගන්නේ මේ මන් තෝරගන්න දේවල් මේ ගානකට ගන්න පුළුවන් කියලා විතරක් මට පෙන්වන්න ඕන හින්දා තමයි මම මේ වෙබ්සයිට් එක තෝරගන්නේ. හරි අපි use item එකට ගිහින් අපි තෝරගන්න ඕනේ අපිට අවශ්‍ය පොසරේ. use item ගියාම ක්ලික් කරපුවාම අපිට අවශ්‍ය පොසරේ ගන්න පුළුවන්. හරි අපිට use pass වලින් පොසරයක් තෝරගන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරපුවාම අපිට පොසරේ තෝරගන්න පුළුවන්. හරි load වෙනවා. හරි ඉතින් මේ මම මේ අද තෝරගන්න පොසරේ මේ මම හදන බිල්ඩ් එක කෝ ගේම් ගහන්න පුළුවන් නැත්නම් ඔයාලගේ ඔෆිස් වැඩ වගේ දේවල් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ කාලෙ වෙන විට රුපියල් 50000කට වඩා අඩුවෙන් PC එකක් හදනවා නම් අනිවාර්යෙන් ඔයාලා ගානන් පිළිබඳව පොඩි ගැටලුවක් තියෙනවා. පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් මේක දැන් ගොඩ අඩු වෙලා තියෙන ගාන. ඒ කියන්නේ මේක ස්ට්‍රෝක් ඇවිල්ලා තියෙන හින්දා වෙන්නේ නැති මේ buy korea soft එකේ. ඉතින් මේකේ මම තෝරගන්නේ මෙන්න මේ බොසරේ. හරිද? ඒ කියන්නේ ඔයාලට ගේම් ගහන්නත් ඕන නම් ඔයාලගේ ඔෆිස් වැඩ කටයුතු කරගන්න ඕන නම් ඔයාලගේ ග්‍රැෆික් ඩිසයින් කටයුතු කරගන්න ඕන නම් අනිවාර්යයෙන් මම මේ තෝරගන්න පොසරේ එක හොඳයි. මම තෝරගන්නේ i5 second gen පොසරය. i5 second gen පොසරය මම ඇඩ් කරගන්නේ. ඒක මේ 2022 වෙන විට අපිට මේ ගන්න පුළුවන් ගානත් එක්ක මේ ගාන තමයි අපිට වෙන්න පුළුවන්. ඉතින් මේකයි 8300ක් කියන්නේ මේක ගාන කොහොමද පොඩක් වැඩි. මම මේක ගත්ත රුපියල් 5000ක 6000ක වගේ තමයි උනේ. ඉතින් මේ කාලේ වෙන විට මේ ගානටවත් ගන්න තියෙන එක
ලොකු දෙයක් මම හිතනවා. ඉතින් මම මේක ඇඩ් කරගන්නවා මේකට මම පොඩි විදියට ඇඩ් ටු කාට් කියලා ඇඩ් කරගන්නවා. හරි මම තෝරගන්නේ i5 second gen processor එක ගාන 8300. හරි දැන් අපිට අවශ්‍ය කරන මේකට මේ අපිට අවශ්‍ය කරනවා මේකට මදර්බෝඩ් තෝරගන්න අපිට වඩා සැලකිලිමත් වෙන්න ඕනේ. මේකට හරියන මදර්බෝඩ් එක අපිට තෝරගන්න ඕනේ අනිවාර්යයෙන්. නැත්නම් මේක සපෝට් කරන්න නැති වෙනවා. ඔයාලා වෙන වෙන මදර්බෝඩ් ගහපුවම. ඒ කියන්නේ ඔයා දැනගන්න ඕනේ i5 හා i3 සපෝට් කරන බෝඩ් සහ i5 second gen වලට සපෝට් කරන බෝඩ් පිළිබඳව ඔයාලගේ දැනුම තියෙන්න ඕනේ. නැත්නම් ඔයාලා මේවා තෝරගන්න යනකොට ඔයාලා වෙන වෙන බෝඩ් තෝරගෙන ඊට පස්සේ කියනවා අයියේ මේක වැඩ කරන්නේ මොකද අවුල කියලා. ඊට පස්සේ මට කමෙන්ට් කරනවා මට කෝල් දානවා අයියේ ඔයාගේ වීඩියෝ බලලා මම මේක තෝරගත්තේ. ඊට පස්සේ ඔයාලගේ වීඩියෝ මම ඔක්කොම තෝරගත්තා. ඊට පස්සේ මේක වැඩ කරන්නේ. ඊට පස්සේ එන ප්‍රශ්න ඊට පස්සේ ඉතින් මම ඊට කියනවා වීඩියෝ හරියට බලලා මම තෝරගන්න දේවල් අනිවාර්යෙන් ඒ විදිහටම තෝරගන්න කියලා මට කියන්න බෑ. මොකද ඔයාලා කඩවල් වලට ගියාම මේ කඩවල් වල තියෙන ගානත් එක්ක ඔයාලගේ බජට් එක්ක ඔයාලා ගන්න දේවල් වෙනස් වෙන්න පුළුවන් ඒ වෙලාවට. ඉතින් ඒ හින්දා මේ ඒ වෙලාවට එතනින් ඔයා දන්නේ නැත්නම් මදර්බෝඩ් මේ ප්‍රොසෙසර් පිළිබඳ පොඩි දැනුමක් නැත්නම් ඔයාට පුළුවන් ඒ කඩේ එක්කෙනාට කතා කරලා අයියේ මට මේ වගේ බීසියක් ඕනේ මෙහෙම කරගන්න ඕනේ මට ඕනේ මේ i5 second gen processor ඒකට අවශ්‍ය මදර්බෝඩ් එක මොකද්ද කියලා එයාගෙන් අහලා එයා දෙන සොලියුෂන් එක ඔයාලා ඉදිරියට යන්න ඕනේ. නැතුව මේ මට කමෙන්ට් කරලා මට කෝල් එකක් කරලා මට කරන්න දෙයක් නැහැ. හරි මම කරන්නේ ඔයාලට මග පෙන්වීමක් විතරයි. හරි ඉතින් මම මේ processor මම තෝරගන්නවා. ඉතින් i5 second gen කියන්නේ හොඳ processor එකක්. කෝල් 4ක් තියෙනවා. ට්‍රෙස් 4ක් තියෙනවා. ඉතින් හොඳ processor එකක්. ඉතින් මේකේ ස්පීඩ් එක න 3.3 GHz යනවා මේකේ ස්පීඩ් එක. හරි ඊට පස්සේ user item එකෙන් අපි තෝරගන්නවා මේකට motherboard එක මම තෝරගන්නවා මේකට ගිහින් motherboard එක තෝරගත්තී අපි තෝරගන්නවා මේකට ගැලපෙන motherboard එක i5 second gen i5 third gen i5 fourth gen වගේ support කරන board තමයි B450. හරි නැත්නම් H61 වගේ board තෝරගන්න පුළුවන් ඔයාලා තියෙනවා නම් ලොකු දෙයක්. නැත්නම් මේ B450 motherboard එක හොඳයි. නැත්නම් මෙන්න මේ board එක G41 motherboard එක හොඳයි. නැත්නම් X61 board එක නැද්ද මෙතන? අමෙටි මෙන්න මේ board එක X61 motherboard එක තෝරගන්න පුළුවන් මේ board එක. ඉතින් මේ board එක හොඳයි. මට කියන්න පුළුවන් මේකේ RAM port දෙකක් තියෙන්නේ. ඔයාලට මේකයි ඔයාලා තෝරගන්න ඕනේ ඔයාලට අවශ්‍ය කරන port ගන්න. ඔයාලා RAM කීයක් ගන්නවද? ඒ වගේම ඔයාලට අවශ්‍ය USB port ප්‍රමාණය අනුව ඔයාලා motherboard තෝරගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මං තෝරගත්තු X61 third gen mini man board එක. mini board එක ඉතින් මේ පොඩි board එකක් ගෙන්නේ මේක 6500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේක i5 second gen third gen වගේ processor වලට support කරන හොඳ board එකක්. මොකද මාත් දාලා තියෙන්නේ මේ board එකකින් දා. ඉතින් මේකේ RAM port දෙකයි එන්නේ. ඔයාලට වෙන board එකකට යන්න පුළුවන් RAM port වැඩි වෙන board එකක්. ඉතින් මේක අත් කරගත්තට පස්සේ 6500ක් වගේ තමයි වෙන්නේ ගහන. අර 8500යි මේක 6500යි. අපි ගාන බලමු එකට කරලා. 6500යි. 6500 එකතු කිරීම 8500
300 දැනට අපිට මදර්බෝඩ් එකටයි පොසරේට ගාන ගිහිටිය 4800 10800ක් ගිහිටිය අපිට මදර්බෝඩ් එකටයි පොසරේට විතර. ඉතින් මං මේ තව තෝරගන්න RAM කාඩ් එකක්. ඉතින් මේකට මං 4GB දැන් ඩොන් 4GB RAM එකක් දැම්මොත් පොඩි ලැග් එකක් යනවා, පොඩි ස්ට්‍රක් වීමක් යනවා. එහෙනම් මං 8GB RAM kit වලට යනවා මේකේ. 8GB RAM kit වලට යනවා. මොකද ඒව මට මේ හොඳ හින්දා RAM වල ගියාපුවම 8GB මදර තියා ගන්න ඕනේ. මේක මේ 3rd gen motherboard support කරන්නේ DDR3 මඩ RAM වලට විතරයි. ඉතින් DDR3 මං 8GB RAM kit එකක් දාගන්නවා. ඉතින් නැත්නම් ඔයාලට පුළුවන් 4GB RAM kit එකක් දාගන්න පුළුවන්. ඉතින් ඒක 3300යි 6600 වගේ ගානකට ඔයාලට 8GB කියලා ගන්න පුළුවන්. 4GB දෙකක් දාලා. ඉතින් මම 4GB දෙකක් දාගන්නවා. මොකද මේකේ මේ ගාන අපිට බැලන්ස් කරගන්න ඕන හින්දා. ඉතින් ඔයාලට පුළුවන් එකක් බැරි වෙලාවට එකක් මොකක් හරි ලෙඩක් ඇවිල්ලා RAM එක පොඩියක් අවුලක් ගියොත් ඒක ගැලවුවා 4GB එකෙන් වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක 3300 වගේ තමයි වෙන්නේ. ඒක මම ඇඩ් කරගන්නවා මගේ කොටේෂන් එකට ගානට කොටු කරනවා 3300. හරි. ඊට පස්සේ මම 3300ක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ තව මම ඇඩ් කරගන්නවා තවත් 3300ක්. මොකද මේක මම දෙකක් දාලා හින්දා RAM කාඩ් දෙකක් දාන හින්දා තමයි මේ 3300 ඇඩ් කරගන්නේ. ඊට පස්සේ මේක ඇඩ් කරගන්න ඕන අපිට මම මේක දාන්නේ SSD එකකුයි hard disk එකකුයි දෙකක් දානවා. මොකද SSD කියන්නේ අපිට Windows එහෙම operating system එක ඉක්මනට boot කරගන්න පුළුවන් drive එකක් හින්දා. ඉතින් මම මේ SSD එක දානවා. SSD එක දානවා අපි දාන්නේ 128GB හරි 256 හරි තමයි දාන්නේ. නැත්නම් 240GB අවුලක් නැහැ. ඉතින් මම මේ 128GB SSD දානවා. මොකද අපේ ගාන බැලන්ස් කරගන්න ඕන හින්දා. ඒක 4700ක් විතර තමයි වෙන්නේ ගානක්. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලගේ බජට් එක තියෙනවා නම් ඔයාලා ඊට වඩා වැඩි GB ප්‍රමාණයක SSD drive එක භාවිත කරන්න පුළුවන්. ඉතින් මම මේක ඇඩ් කරගන්නවා කොටේෂන් එකට බයි ගානකට 4700යි. හරි. ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්නවා hard drive එකක්. hard drive ඇඩ් කරගන්න මොකද දන්නවද හේතුව? අපි Windows දාලා අනිත් ෆයිල් ඔක්කොම සේව් කරගන්න ඕනේ අපිට hard disk එකක්. ඒ හින්දා අපිට hard disk එකක් ඕන හින්දා මම මේ 500 එකක් ඇඩ් කරගන්නවා. GB hard disk එකක් ඇඩ් කරගන්නවා. ඒක 2900ක් වගේ තමයි වෙන්නේ. ඔයාලා බැරි නම් 1TB එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මම මේකට 2900ක GB 500ක hard disk එකක් ඇඩ් කරගන්නවා. එතකොට ගාන. හරි. ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්නවා අපිට අවශ්‍ය වෙන VG කාඩ් එක. VG කාඩ් එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් VG කාඩ් ගත්තී අපිට ගණන් දාලා නැහැ VG කාඩ් වල. මොකද ගණන් මේ විට ගණන් වැඩි හින්දා. ඉතින් අපි බලමු මේක ගණන් අහගන්න. ඔයාලා මොකක්ද ඔයාලගේ ඔෆිස් වැඩ, graphic design වැඩ වගේ දේවල් කරන්න ඕන නම් ඔයාලට onboard VG එකක් හරි ඇති. නමුත් ඔයාලා ගේමින් පැත්තට යනවා නම් අනිවාර්යයෙන් VG කාඩ් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේකේ VG කාඩ් එක තෝරාගද්දී ඔයාලට බොහොම සීමිත ප්‍රමාණයක් තමයි තියෙන්නේ මේ VG කාඩ් වල. හරි. ඉතින් ඒක ගණන් දාලා නැහැ සමහර ඒවාගේ 00 තියෙන්නේ පේනවා නේද? ගණන් කියන්න බෑ. ඉතින් එයාලා shop එකේ කතා කරලා තමයි අපිට ගණන් අහගන්න වෙන්නේ.
අපි කමන්න අපි කොහොමරි අපිට දාන්න මම මේ බිඩ දාන්න හිතා හිටියේ GTX 760 2GB කාඩ හරි GTX 960 2GB කාඩක් හරි තමයි දාන්න හිටියේ ඒ දෙකම තියෙනවා නමුත් ගණන් දාන්න තියන්න මට මේකට ගාන ඇඩ් කරන්න බෑ නමුත් මට සාමාන්‍ය විදියට මේ වීඩිකාඩ් දැනට යන්නේ රුපියල් 21000ක් වගේ ගානක තමා මේ ග්‍රැෆික් කාඩ් යන්නේ අපි බලමු මේ ග්‍රැෆික් කාඩ් එකේ ගණන් දාලා නැහැ ගණන් දාලා නැති හින්දා අපිට මේක කියන්න බෑ නමුත් අපිට කියන්න පුළුවන් මං දන්න තරමින් මේ ග්‍රැෆික් කාඩ් යන්නේ GTX 760 වගේ යන්නේ 21000ක් 10000ක් අත ගානක තමයි මේ 2GB ග්‍රැෆික් කාඩ් යන්නේ යූස් පාස් වලින් ඉතින් මම මේක ඇඩ් කරගන්නවා මගේ කොටේෂන් එකට 21000ක් කියලා නෙමෙයි 14500ක් කියලා මම ඇඩ් කරගන්නවා මොකද මම දන්නේ ෂොප් එකේ මම ආපු ඉඳලා ඉතින් මම ඒක 14500ක් කියලා දානවා හරි ඊට පස්සේ අපි මේකට ඇඩ් කරගන්නවා අපිට කේසින් එකක් ඕනේ කේසින් එක ඇඩ් කරගන්න ඕනේ පවර් සප්ලයි එක ඇඩ් කරගන්නත් ඕනේ අපි පවර් සප්ලයි එක ඇඩ් කරගමු හරි අපිට මේ පවර් අප් කරගන්න වෝට් 450ක් වෝට් 500ක පවර් සප්ලයි එක හොඳටම ඇති වෝට් 600 පවර් සප්ලයි එක හොඳටම ඇති මොකද 6 පින් ඕනේ අපිට VG කාඩ් එකක් ඕන හින්දා නැත්නම් අපිට මේක VG කාඩ් එක සම්බන්ධ කරන්න බෑ නේද ඉතින් 6 pin and 8 pin කියන මේ ගාන මම ඇඩ් කරගන්න මේ පවර් සප්ලයි එක 6 pin and 8 pin කියන ඒ ඔක්කොම තියෙන පවර් සප්ලයි එක මම ඇඩ් කරගන්න මම කොටේෂන් එකට ඒ පවර් සප්ලයි එක 3500 වගේ තමයි වෙන්නේ ඒකත් මම ඇඩ් කරගන්න මම කොටේෂන් එකට 3500 කියලා දාලා කේසින් නැත් තමයි නැත්තේ බලමු අපි කේසින් නැත් හොයාගන්න බලමු කේසින් නැහැ අපි කේසින් එක හොයාගන්න අපි යනවා MSK කම්පියුටර් කියලා ෂොප් එකේ සර්ච් කරපුවාම Google එකේ මෙන්න මේ ෂොප් එක එනවා පස්සේ ෂොප් එකේ අපිට කේසින් එකක් බලා ගන්න පුළුවන් ගියාපුවාම කේසින් PC කේසින් ගියාපුවාම කේසින් ගියාපුවාම අපිට දාන්න පුළුවන් මෙතන ස්ටොක් කියලා දාපුවාම සේරෙන් පෙන්වන්නේ අපිට තියෙන දේවල් හරිද දැනට ෂොප් එකේ තියෙන දේවල් තමයි අපිට පෙන්වන්නේ හරි කේසින් තියලා බර ගානක් කේසින් තමයි ලස්සන කේසින් තියෙනවා මම මේක තෝරගන්නේ ගාන අඩුම කේසින් එක කිව්වොත් ෂුවර් විශ්වාස කරන්න පුළුවන් ගණන් අඩුම කේසින් එකක් තෝරගමු මොකද අපේ ගාන දැන් 50000 ඉක්මවලා ගින් තියෙන හින්දා මොකද අර VG කාඩ් එක දාපු ගාන VG කාඩ් වල ගාන තමයි අපේ සම්පූර්ණම ගාන වෙනස් කරේ තේරුණාද ඉතින් ඒ හින්දා මේ අපිට කියන්න පුළුවන් VG කාඩ් වල ගාන ටිකක් වැඩි හින්දා අපිට මේ ගානට යන්න පුළුවන් රුපියල් 60000ක් වගේ තිබ්බොත් මම මේ දෙන PC එකේ දේවල් ඔක්කොම අයට හදාගන්න පුළුවන් සුපිරියටම මේ කේසින් එකත් එක්ක දාලා කේසින් එක අපි දාමු මෙන්න මේ කේසින් එක අපි දානවා දැනට මේ 11500 දෙන කේසින් එක අපි දානවා මොකද අපි කේසින් හොයාගන්න නෑ ඒ හින්දා අපිට ඔයාලට normal කේසින් එකක් පුළුවන් 2500 වගේ දාගන්න ඉතින් මම මේ කේසින් එක දාන්නේ නෑ මොකද මේ කේසින් එක ගාන පොඩ්ඩක් සැර වැඩි හින්දා මොකද අපේ ගාන තියෙන බජට් එක රුපියල් 60000 මේක දාපුවම 61500ක් වගේ ගානක් වෙනවා ඒ හින්දා මං අපේ මං ඉන්නේ වාරිපුර
වාඩියපර ශොප් එකින් අහලා බැලුවා කොහමද කේසින් වල ගණන් කියලා. ඒ ශොප් එකේ නම් ගියේ 2500 වගේ කේසින් තියෙනවා කියලා දැනට. ඉතින් අපි ඒ ගාන දාමු. දාලා අපේ බජට් එක අපි බලමු කීයක් ගිහින් තියෙනවද කියලා. හරි. මේකට අපි 2500ක් ඇඩ් කරගන්න ඕනේ. කේසින් එක හරි. දැනට අපි තියෙන 3500. හරි 3500 ගිහින් තියෙන්නේ i5 second gen processor. ඒ වගේම X61 board එක. RAM එකේ 8GB දැම්මා. විජේ 2GB GTX 760ක් දැම්මේ. ඊට පස්සේ අපිට කෙසින් එක රුපියල් 2500 වගේ ගන්න පුළුවන්. ඒ ඔක්කොම දාලා power supply එක දැම්මේ 600 watt power supply එකක්. ඒක දැම්මේ 6 pin තියෙන එකක්. මොකද අපේ video card එකට 6 pin අවශ්‍ය හින්දා. හරි. එතකොට ඒ ඔක්කොම ඇටලුව තමයි මේ 53500ක් වගේ ගානකට වෙන්නේ. මේ 2022 ජනවාරි මාසේ පළවෙනි වෙනකොට තියෙන ජූස් පාස් වල තියෙන ගණන් එක තමයි මේ ගාන ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඒ හින්දා තව කාලයක් ඇදී මේව ගණන් වල අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. ඒක අපිට කියන්න බෑ ලංකාවේ තියෙන තත්ත්වයක් එක්ක. ඉතින් මම නම් කියන්නේ මේ කාලේ හදාගන්න දෙයක් හදාගන්න ඉක්මනට PC එක ඕනම නම් පස්සේ හදාගන්න ඉන්නේ නැතුව. මොකද මේ ගණන් අපිට කියන්න බෑ. වැඩි වෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්. ඒ හින්දා දැම්ම හදාගන්න එක හදාගන්න. මොකද කියන්නේ අද වීඩියෝ එක ගැන. මොකයි දැනුමක් ඔයාලා ආවනම් ඔයාලගේ PC එක පිළිබඳව හදාගන්න අවශ්‍ය කරන අදහසක් ආවනම් මම මේක දාගත්ත හොඳයි කියන අදහස ආවනම් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. ඒ වගේම අනිත් කට්ටියන්ට ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා channel එක සහයෝගයක් දෙන්න. මොකද 10 කිට්ටු වෙන තව චුට්ටයි ඉවරයි. ඒ හින්දා මේ ඉතින් අදට වීඩියෝ නවත්තනවා. එහෙනම් සුබ දවසක් වේවා ඔයාලට.